ආයුබෝවන් ඔයාලා හැමෝටම ආදරෙන් පිළිගන්නවා රයනස්තියට YouTube channel එකට. අද මම ඔයාට ඉතාමත් රසවත් රෙසිපි එකක් අරගෙන ආවා. පෝක් චීස් කොත්තු. අපි බලමු මේ සඳහා අපට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. අමතක නොකර අපේ YouTube channel එක subscribe කරන්න. පහලින් තියෙන bell icon එකක් click කරන්න. එළවලු තෙල් මේස හැඳි 5ක්, සුදු ලුණු බික් 3ක්, ඉඟුරු අඟල් භාගයක කැබැල්ලකින් හදාගත්තු ඉඟුරු සුදු ලුණු පේස්ට් හැඳි 3ක්, දිග අතට කපාගත්තු කැරට් අලයක්, කපාගත්තු ගෝවා කැබැල්ලක්, රවුම් වශයෙන් කපාගත්තු ලුණු ගෙඩි 1ක්, මාළු මිරිස් කරල් 2ක්, බිත්තර 2ක්, මේ තියෙන්නේ ග්‍රෑම් 400ක පිටි වලින් හදාගත්තු ගෝදම්බ රොටි 5ක් දිග අතට කපාගෙන. උරුමස් ග්‍රෑම් 300ක් මම මේ උරුමස් කපලා හොඳින් සෝදගෙන කහයි ලුණුයි ගම්මිරිසුයි දාලා තඹගෙනයි තියෙන්නේ. චීස් කැබලි 2ක්, ලුණු තේ හැඳි භාගයක්, ගම්මිරිස් තේ හැඳි 2ක්, ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 200ක්. මුලින්ම මම එළවලු තෙල් ටික තාච්චියට දාලා රත් පීගෙන එනකොට ඌරු මස් ටික එකතු කරලා හොඳින් බැද ගන්නවා. ඌරු මස් බදිනකොට ඌරු මස් වල තියෙන තෙල් ගතියත් මේ තෙල් එකට එකතු වෙන හින්දා වැඩිපුර තෙල් ටික දැන් මං අයින් කර ගන්නවා. මේ ඌරු මස් බැදගත්තු තෙල් එකටම මම අපේ ජින්ජර් ගාලික් පේස්ට් එක එකතු කර ගන්නවා. ජින්ජර් ගාලික් පේස්ට් එක ලාවට බැදීගෙන එනකොට අපි කැරට්, ගෝවා, ලුණු, මාළු මිරිස් ටික එකතු කරගමු. එළවලු වල අමු ගතිය යනකම් හොඳට බැදගමු. චීස් කොත්තුවට සාමාන්‍යයෙන් ටිකක් හයි එළවලු තමයි ගන්න ඕනේ. ලීක්ස් වගේ එළවලු මේකට එකතු කරගත්තොත් ෆ්‍රෙෂ් මිල්ක් එකත් එක්ක බෙරි ගතියක් ඇති වෙනවා. දැන් මම බිත්තර 2 එකතු කරගන්නවා. මේ තියෙන්නේ දිග අතට රැලි වශයෙන් කපාගත්තු ගෝදම්බ රොටි ටික. දැන් මේක කලවම් කරගමු අපේ එළවලු ටිකට. හදාගන්න පුළුවනි. අපේ පෝක් චීස් කොත්තුව දැන් රෙඩි වෙලා තියෙන්නේ. මේ වීඩියෝ එක නරඹුවට ඔයාට ගොඩාක් ස්තුතියි. එහෙනම් තවත් රසවත් තියරි එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.